කොහොමද මං ක්‍රියේටිව් රයිටින් ගැන ටිකක් කතා කරන්න හිතුවා. මොකද ක්‍රියේටිව් රයිටින් කියන එක අපි හැම කෙනෙකුටම හැම වෙලාවෙම වැදගත් වෙන කාරණයක්. ඔයා කතාවක් දුන්නත් වෙනත් වැඩක් සැලසුම් කරා ඒක අපිට උදව් වෙනවා ඒ වැඩේ හරියට කරන්න, හොඳට කරන්න. විශේෂයෙන්ම ඔයා කතිකයෙක් නම් ඒක අපිට උදව් වෙනවා හොඳ කතාවක් කියන්න. ඔයා වෙනත් ආකාරයක ක්‍රියේටිව් දේවල් කරන කෙනෙක් නම් ඒ ක්‍රියේටිව් වැඩේ කරන්න ලොකු උදව්වක්, හොඳට ලියන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට content නැත්නම් ලියන්න දේවල් නැත්තම් හැබැයි ලියන්න ආස නම් content එක කොහොමද හොයාගන්නේ? මම එක පොඩි දෙයක් අද කියන්න. ගොඩක් ක්‍රම තියෙනවා අපිට හොයාගන්න. එක පොඩි දෙයක් කියන්න. අපිට පුළුවන් improvise කරන්න. improvise කරනවා කියන්නේ අපි යමක් දිහා බලලා ඒක වැඩි දියුණු කරනවා. මම අද මේ වාක්‍ය දැක්කා ඉන්ටර්නෙට් එකේ තියෙන. ඉංග්‍රීසියෙන් තිබුණේ. ඒකේ අර්ථය වුණේ මං වාට රැවටුනේ නෑ. හැබැයි මං හිතුවේ මගේ හිත වගේම අහිංසක හිතක් ඔයාටත් ඇති කියලා. ඒක දැක්කම මට හිතුණා ජෝඩුවක්. ආදරෙන් හිටපු ජෝඩුවක් දැන් වෙන් වෙලා යනවා. ඒක ගැන හිතලා මම මෙහෙම ලිව්වා. බලාපොරොත්තු දහසක් පොදි බැඳන් සිටේ සිටියා මා නුඹ ඉදිරියේ සිටමි. මේ කෑම මේ බීම මේ රාත්‍රිය එක රැයක් පමණක් දනුඹේ. බිලියන 8ක් දෙනා ඉන්න ලොවේ නුඹ මට තව එක ගැහැණියක් නොවේ. ඔබට රැවටුනේ මා මෝඩෙක් නිසා නොවේ. හොඳ හදවතක් ඔබ තුල ඇති බවයි සිතුවේ. මේ විදිහට අපිට ක්‍රියේටිව් වෙන්න පුළුවන්. යම් අදහසක් අරගෙන ඒක ඉම්ප්‍රොවයිස් කරන්න. එහෙම නැත්නම් වැඩි දියුණු කරන්න. ඒකට දේවල් ඇඩ් කරන්න. හැබැයි හැම විටම අපිට උදව් වෙන දේ තමයි මේක කරන්න හිතන එක. හොඳට හිතන එක. Thank you.